මේක මිස. සද්ද එපා. යුද්ධ විතරයි. සද්ද බෑ. ඔව්. ගහන ගමන් බඩ හපන්න බෑ. සූදානම්. ඒක තමයි කියන්නේ. ගහන ගමන් බඩ හපන්න බෑ. ආ ගන්න. පොසිය ඇඟට. බලන්නකෝ පියාණනි. යෝධ සෙනවි ඔබ බය වෙන්න එපා තේරුණාද? ආ මම දන්නවා අපේ යෝධ සෙනවි දැන් කවදාකවත් පරදින්නේ නෑ කියලා. අර ඇක්ටිං එක දැක්කද? හොඳයි. ඔය ඇක්ටිං එක ඕනවද කරන්න බෑ මේ මොකද මේ නෑ ඇඟ ඉරට ඔච්චර එපා. මොකද මනුස්සයෝ කරන්නේ? අරිෂ්ටය මොකද ඔය කරන්නේ කියේ මං කෝ? ඒක තමයි පියාණනි බලන්නකෝ මේ මනුස්සයා. පුරුෂ සත්‍යය ගන්න ඇඟට. ඔය සත්‍ය අරගෙන ඉරි වට ගන්න බෑ. ආ. හරි. ආ ඔය ඔය යෝධයා ඉවරයි. හොඳයි යෝධ සෙනවි ඔබ ආරම්භ කරන්න සටන. ඔය යෝධයා ඉවරයි. අරිෂ්ට අරිෂ්ට අර බලන්නකෝ පියාණනි. අරිෂ්ට නැගිටිනවා. අරිෂ්ට ඕක දැන් නැගිටිනවා. ඕක බොරුවට ඉන්නේ. නැගිටපන් කෝ. ඕ දැන් නැගිටලා දෙනවා අරුට. කියලා එකක් නැද්ද? ඔය බොරුවට යෝධයා බලාගෙන ඔය බොරුවට ඇඩ් එකක් ඔය. ආවා මෙතන සටන් කරන්න. අරිෂ්ට මං දන්නවා ඔබට ජයග්‍රහණය කරන්න පුළුවන්. පුළුවන් පුළුවන්. ඔව් දැන් ඔය. දැන් ඔබ. ඕම් බඩ ඉවරයි යෝධ බඩ. ගහන්න එපා කියන්න ගහන ගමන් ඉන්න කියන්න. නෑ නෑ ගහන්න එපා කුමාරට වදින්න වරේ නෑ. එහෙමනම්. ආ ආ ආ පේනව නේද පියාණනි යෝධ සෙනවි හෙලවෙන්න බැහැ. ආ අන්න හරි. අරිෂ්ට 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 නැගිටපන්. නෑ තාම බොරුවට ඉන්නේ ඔය. තාම බොරුවට ඉන්නේ. තව ගැව්වේ නෑ. හිටපන් මං ළඟට එනකම්. අරිෂ්ට නැගිටපන් කෝ. තව ගැව්වේ නෑ. ඔය කියන්නේ නළුවා ගුටි කාලා අන්තිමට.